වීඩියෝ එකට අපි දැන් මේ දක්වා අපි පේපර්ස් කිහිපයක් කරා. පේපර්ස් කිහිපයක් කියනකොට පේපර්ස් 1යි මේ යන දෙවෙනි එක. මේ හරහා ඔයගොල්ලෝ බදුකරණය සම්බන්ධයෙන් මූලික පදනමක් ලබා ගත්තා. මගේ මොඩල් පේපර්ස් හරහා. තාම පාස් පේපර්ස් කරේ නැහැ. මේ මොඩල් පේපර්ස් හරහා අර පාස් පේපර් ස්ටෑන්ඩඩ් එකට ගණන් කිහිපයක් කරා. අපි අද ඉතුරු ටික අපි පටන් ගමු. හරිද? මේ දක්වා කරපු වලින් ඔයගොල්ලෝ දැක්කා ඔයගොල්ලන් පුද්ගලික බදුකරණය සහ සමාගම් බදුකරණය සම්බන්ධයෙන් මූලික ඒ කියන්නේ එක්සෑම් ස්ටෑන්ඩඩ් එකට ඔයගොල්ලෝ පේපර්ස් ටිකක් කරා. එක්සෑම් ස්ටෑන්ඩඩ් පේපර්ස් ටිකක් කරා. අපි තව ගණන් ටිකක් කරමු. මොකද මේ ගණන් කරොත් තමයි ඔයගොල්ලන්ට ඒක ප්‍රැක්ටිස් එකේ එන්නේ. කොහොමද ඔයගොල්ලෝ දැන් CMA පේපර් එක ගත්තොත් MCQ වෙනවා, ස්ටැම්ප් පුරවන්න වෙනවා, සහ රචනා ප්‍රශ්න කියන්නේ ගණන් හදන්න වෙනවා. ඉතින් අපි ඒ ඔක්කොමඩම පුරුදු වෙන්න අපි මම ඔයාලට දුන්නා මොඩල් පේපර් 1. හරිද? මොඩල් පේපර් 1 and 2. මම හිතනවා ඔයගොල්ලෝ ඒ හරහා අවශ්‍ය කරන මූලික මම හැම වෙලේම කතා කරනවා අප්ඩේට්ස් ටික ඔයගොල්ලන්ට ලැබුණා කියලා මම සලකනවා. හරිද? අපි ගිය සතියේ නැවතුනේ මොඩල් පේපර් නම්බර් 2 එකේ ෆස්ට් ක්වෙස්චන් එක කරා නේද? ෆස්ට් ක්වෙස්චන් එක කරා මේ ෆස්ට් ක්වෙස්චන් එකයි සෙකන්ඩ් ක්වෙස්චන් එකයි මම හිතේ මම කරා. හරිද? ෆස්ට් ක්වෙස්චන් එකයි සෙකන්ඩ් ක්වෙස්චන් එකයි කරා. අපිට පටන් ගන්න තියෙන්නේ 1.3 වෙන්න ඕන. හරිද? 1.3 තමයි අපිට පටන් ගන්න තියෙන්නේ. හරිද? අපි ඉතින් ඒක ඉඳන් අපි ඉස්සරහට කරගෙන යමු. හරිද? ඒ හරහා අපි ඉස්සරහට කරගෙන යමු. හරිද? දැන් මේක දැනගන්න ඕනේ. දැන් මම හැම වෙලේම කතා කරන්නේ ඔයගොල්ලෝ දැන් මේ ලියන්න හදන්නේ 2022 ජනවාරි මාසෙට. එතකොට දැන් 2022 ජනවාරි මාසය කියලා කියනවා 2020 21 tax year වර්ෂයේ මුළුමනින්ම අවසන් කරලා රිටර්න් සබ්මිට් කරලා ඉවරයි. හරිද? එතකොට ඔයාට මූලික අවබෝධයක් තියෙන්න ඕනි 2020 21 tax year වර්ෂයේ කොහොමද දැන් ඔයගොල්ලෝ ඉගෙන ගන්න තියෙනවා නම් ඉගෙන ගන්න කියන ඔපරේෂන් ලෙවල් එක නිසා දැනගන්න මම ඔයාලට මේ ගන්නනකොට බිස්නස් ඉන්කම් ගන්නකොට අලුත් ඒවා දුන්නා. ඒ වගේම දැන් අපි ගත්තොත් මේ ආයෝජන ආදායම්. මේ ආයෝජන ආදායම් වල ඔයගොල්ලෝ මතකයි දැන් මම අද මේ කරනවා කියන්නේ ආයෝජන ආදායම් වල දැන් අපි ගත්තොත් එහෙම withholding tax කියන 2020 ජනවාරි 4 ඉඳලා අපිට ආවා. withholding tax කියන එක අපි වෙනස් වුණා. ඉතින් ඕගොල්ලෝ දැනගන්න පුද්ගලයෙක් නම් පුද්ගලයාගේ ඉන්ට්‍රස්ට් ඉන්කම් එක කලින් මම ඔයාලට කලිනුත් කියන්නවා මේක final withholding payment section 88. හැබැයි 2020 4 එකේ ඉඳලා හරි 4 එකේ ඉඳලා ඒක ඉන්ට්‍රස්ට් ඉන්කම් එක ඔයාගේ මේ බදු වන ආදායම අපි කියනවා තක්සේරු කළ හැකි ආදායමේ කොටසක් වෙනවා. හරිද? ඔයාලට කෙලින් දාන්න බෑ. තනි පුද්ගලයෙක් වේවා හෝ සමාගමක් වේවා හෝ ඉන්ට්‍රස්ට් ඉන්කම් එක තක්සේරු කළ හැකි ආදායමේ කොටසක්. ඉතින් මොනවද කරන්න දෙයක් නැහැ. ඉන්ට්‍රස්ට් ඉන්කම් එක දැම්ම අපි ගණන් කරනවා. ඉන්ට්‍රස්ට් ඉන්කම් එක දැම්මා කැල් කරා ඒක දැම්ම ඉස්සරහට කෙලින්ම යාගේ ආයෝජන ආදායමක් විදියට. ලාභාංශ ආදායමත් අපි ඉගෙන ගත්තා. ලාභාංශ ආදායම වෙනම 14% තමයි කැල්කියුලේට් වෙන්නේ. හැබැයි ලාභාංශ ආදායම ප්‍රොෆිට් ටේකින් සමාගම ඩිස්ට්‍රිබියුට් කරනවා නම් ප්‍රථමයෙන් එයාට මේ ඒක ටැක්ස් වෙනවා. හැබැයි මේ වාර්ෂික සමාගමකින් දැනටමත් 14% ටැක්ස් එක අඩු කරලා එනවා නම් තමන්ගේ කම්පැනියට ඒ ඩිවිඩන්ඩ් ඉන්කම් එක එක්සෙම්ප්ට්. ඉතින් අපි ඒක තමයි මේ දක්වා අපි හැම ගානකම කරේ. ඉස්සරහට උගන්වන්නම් කොහොමද ඩිවිඩන්ඩ් ඉන්කම් එක ප්‍රොෆිට් එක මෙහෙම නැත්නම් කම්පැනියක් අලුතෙන්ම ඩිවිඩන්ඩ් ඉන්කම් එක තමන්ගේ ප්‍රොෆිට් එකෙන් තමන් ඩිවිඩන්ඩ් ඉන්කම් එකක් දෙනවා නම් ෂෙයා හෝල්ඩර්ස්ලට ඒක ඇවිල්ලා තමන්ගේ ප්‍රොෆිට් එකෙන් තමන් මේ earn කරපු ප්‍රොෆිට් එකෙන් තමයි දෙන්නේ. එතකොට ඒක at initial ඒක වා earn කරපු වියදමක්. ඒතර ඒ වියදම දෙනකොට ඔයා ඒකෙන් 14ක් කඩාගෙන තමයි දෙන්න ඕන. එන 14ක් කියලා කියන්නේ ඒක ටැක්ස් වෙන්නේ රෙසිපියන්ට් අතින් තමයි ටැක්ස් වෙන්නේ. ඒක රෙසිපියන්ට් අතින් තමයි ටැක්ස් වෙන්නේ. හරිද? ඒ කියන්නේ කම්පැනි ඔයාට ඩිවිඩන්ඩ් ඉන්කම් එකක් හම්බ වෙනවා නම් ඒක වා ටැක්ස් කරනවා. ඒක වා ටැක්ස් කරනවා. 14% තමයි ටැක්ස් කරන්නේ. හරිද? ඒක වෙනම 14% ටැක්ස් කරනවා. හැබැයි ඔයාට හම්බෙන්නේ කිසියම් වාර්ෂික සමාගමකින් නම් එයා ඒ දැනටමත් 14% අඩු කරලා නම් ඔයාට ඒක බදු තක්සේරු කළ හැකි ආදායමේ කොටසක් නෙවෙයි. ඒක මේ දැනට ඒක එක්සෙම්ප්ට්. තුන්වන පොලේ කියන අනුව එක්සෙම්ප්ට්. ඒක තමයි
20 ජනවාරි 1 වෙනිදා ඉඳලා 4:01 ඉඳන් ඉෆෙක්ටිව් වෙච්චි එකේ සාරාංශය. හරිද? මතක තියාගන්න. ඉන්ටරෙස්ට් ඉන්කම් එක පුද්ගලයෙකු වේවා සමාගමක් වේවා ඔයා ඒක ආයෝජනවත් ක්‍රමේ කොටසක් ලෙස ගන්න ඕනි. ෆයිනල් විත්හෝල්ඩින් ටැක්ස් පේමන්ට් නෙවෙයි. ෆයිනල් විත්හෝල්ඩින් ටැක්ස් පේමන්ට් කලින් ඒක අමතක කරන්න බෑ. ඒ කලින් මම ඔයාලට ක්ලාස් එක කරා. හැබැයි ඔයාගේ එක්සෑම් එකට ලියන්න ඕනි ආයෝජන ආදායම් කියලා section 88 ෆයිනල් විත්හෝල්ඩින් පේමන්ට් කියලා ලියන්න එපා. ඒක ලියන්න ඕනි ආයෝජන ආදායම් ලක්ෂය නම් ඔය ලක්ෂය දාන්න එතන. ලක්ෂය ආයෝජන ආදායම් වල අරගෙන තක්සේරු කළ හැකි ආදායමට දාන්න. හරිද? සමාගමකුත් එහෙමයි ඉන්ටරෙස්ට් ඉන්කම් එක ඔයා කෙලින්ම දාන්න තක්සේරු කළ හැකි ආදායමට ආයෝජන ආදායමට. හරි? ඉතින් ඕක තමයි සරලව වෙන්නේ. හරි. අපි දැන් මේ දක්වා මම හරි හොඳ මතය ගන්න. ඒක මොකද ආයෝජන ආදායම් කියන එක හැමෝම පටලවා ගන්න. ආයෝජන ආදායම් වල කොහොමද අපි කොහොමද ලාභාංශ ආදායම් මාවත් ගලපන්නේ? කොහොමද ඉන්ටරෙස්ට් ඉන්කම් මාවත් ගලපන්නේ? මතක තියාගන්න. ලාභාංශ ආදායම් වලට හිතමත්තට ගලපන්නත් බෑ. ගාන කියනවා. Interesting the dividend income from profits, dividend income from another resident company, dividend income from resident company, dividend income from your profit. Okay, so please get the understanding of the theory. Okay, because the tax will be changed. It means if you just learned something, but keep in mind that will be disappear within 1 year. Actually within minimum will be 1 year, because when time to time changes will happen for investment income, for especially interest income and dividend income. Okay, so keep in mind, get the understanding when we doing the, so we will do the papers, everything, so we can understand, but keep in mind, don't get compare with the what we have learned earlier and now. Okay, so exam I will do. So actually what happened is I have prepared some model papers. Other than that, I will do a past papers also. So that mean I have done a lot of things. So I will plan to do a paper discussion until the exam closing date. It means what the date the exam is held. I mean January some date. I will do end up the December, because if I finish and sees those classes, because I have enough time also to discuss with to the additional past papers here and there. So I have planned to do until the examination, because otherwise you will get rid of the subject and will be forget the concept behind the taxation. So I will in weekly I will update the tax knowledge what we have learned so far. So I will continue my paper discussion until December. Okay, so what's the plan, that one. So up to that I have only discussed one paper actually, but that include the the individual income tax and the corporate income tax also. Today paper also include the individual tax and corporate income tax. So I will mixture with my tutors, and also I have to say something regarding my tutors. I want to emphasize my tutors. My tutors are very, very important, because if you I mean now you are doing papers, no, when I do my papers you can understand what I have put in my model papers. Even though in your model past papers also you can understand, after doing this paper you can go to the past paper, you can definitely answer the past papers. Okay, that's a separate story. You can say my model papers I have prepared according to my tutors. I mean, if you get the answers,
that is in bulk answer put in my paper also, because here and there. So that's why I have mentioned at the inception, when I conduct the session, recording session or live sessions, you have to participate live. I think if you can watch those things after like a recording, but I I force you to participate in live with live, because you can ask question, that is one. The other one is you can do that with that 2 hours, because I am doing now 2 hours to limit 2 hours. Then I can finalize all questions with you, and that paper, that tute also. So what is my purpose also? I time to time, uh, I will put how do you arise that answer from my tute, because otherwise you ignore my tutes, because I am doing my lectures based on my tutes, because I have given separate significant time to prepare tubes, because I have to follow the latest task concessions, what I learned in my practical experience, but I don't want to put that practical experience in as it is here tube. I have to do a logical way, because understanding purpose for a student, you are operation level student. In that case, you will not understand at the inception when I put into as it is practical what we have done. So I have learned, I have to update those, I have to go through those latest tax amendment, all things, and I have to prepare the institutes as you can understand. So that is my the hardest part from my side, and finally I deliver the lecture. So I have done a lot of hard working for you, but you have what happened is, I have given the tubes, I have given the past papers, I have done one past papers with you live session. So I don't know what is I have to do other than that. So that's why I said this is a very important session, the past paper session, because if you miss something in your theory sessions, keep in, I force you to do listen to the records, but if you have doing the past papers with me, that's enough to get to the past paper, the examination. So that's I will repetitively say to you, that I will repetitively say to you regarding this paper. Okay, so I will move to my paper. Otherwise, I'm not speaking so far. So what I have to emphasize is the if you uh, demotivate with the subject, like some student will be demotivated. No, this is very huge syllabus. No, this is not huge syllabus actually. If you go through my paper discussion, that's enough. But I recommend to get the theory part also. Otherwise, you don't know how to price that the provisions and section here and there. Okay, so I have done 1.1, 1.2, and 1. I have to start from 1.3. I think I am right. So there's no any signal issue. I think there is a signal issue. No, I think not signal issue. So my model paper 2, what we have learned the same content from the model as model paper 2. But I have to mention model paper 1 what we have learned. Okay, so what we have learned, so I have I'm go through within 1 minute. වක්‍රබදු කියන වක්‍රබදු ඉගෙන ගත්තා. වක්‍රබදු ඉගෙන ගත්තා. වක්‍රබදු ඉගෙන ගත්තා. ඊට පස්සේ ශ්‍රී ලංකාවේ වාර්ෂික සහ නිර්වාර්ෂික බල ඉගෙන ගත්තා. ඊට පස්සේ කොහොමද ඔයා ගණනය කරන්නේ? රඳවා ගැනීම බද්ද කියන්නේ මේ ඇත්තමකොත් රඳවා ගැනීම බද්ද නෙවෙයි, මේ රඳවා ගැනීම බද්දව අමතක කරන්න. දැන් ඔයා 50000ක් ඔයා ඇඩ්වාන්ස් ඉන්කම් ටැක්ස් ගෙවුවලා මත් තියා ගන්නකො.
හරිද? ඊට පස්සේ දැන් ඇඩ්වාන්ස් ඉන්කම් ටැක්ස් කියනවා මේ මත ඒක අමතක කරන්න. ඇඩ්වාන්ස් ඉන්කම් ටැක්ස් කියලා කියන්නේ ඔයා කැමති නම් ඔයා ගෙවන්න පුළුවන් ඇඩ්වාන්ස් ඉන්කම් ටැක්ස් එකක් ඔයාගේ මේකට කලින්. ඔයා ගෙවන්න කලින් ඉතින් ඒක ඉතින් ඔයාට ඒක අඩු කරගන්න පුළුවන් පස්සේ ඔයාගේ ඔයා ඇත්තට ගෙවපු ගානේ. හරිද? ඉතින් ඒව තමයි සාමාන්‍ය. ඊට පස්සේ අපි පටන් ගත්තා ලාභාංශ ගණන් කරා. ඊට පස්සේ අපි වැට් ගණන් කරා. වැට් ගණන් කරා. ඊට පස්සේ අපි පටන් ගත්තා අපේ තනි පුද්ගල ව්‍යාපාර ගාන. ඊට පස්සේ අපි පටන් ගත්තා සමාගම් ගාන කියලා අපි තනි පුද්ගල ව්‍යාපාරයක් පටන් අරන් අපි ප්‍රශ්නේ ඉවර කරා. හරිද? ඉතින් ඔහොම තමයි අපි අපේ ෆස්ට් ටියුට් එක ඉවර කරේ. ඉතින් මම යනවා අපේ සෙකන්ඩ් ටියුට් එකට. මම අද පොඩ්ඩක් මේ ඩීටේල් උගන්වනවා ඉදිරියට යනවා. කියන්නේ අපි ලොකු ප්‍රෝග්‍රෑම් එකක් මේක. නිකම් මේ ප්ලෑන් මේකම ජස්ට් මේ මම කරන දේ නෙවෙයි ලොකු ප්‍රෝග්‍රෑම් මම මේක ටියුට් හදලා ඕගොල්ලන්ට පේපර්ස් හදලා තව ඉස්සරහට පාස් පේපර් සාකච්ඡා කරන්න තියෙනවා. ඉතින් ඒවා කරලන්න මේ මම ඔයාලට කැප වෙනවා. ඉතින් මම ඔයාලට දෙන්නේ හොඳම දේ. ෆ්‍රෙෂ් ටික දෙන්නේ. හරිද? දැන් ඔයගොල්ලෝ දන්නා මම එක කියනවා ප්‍රැක්ටිකලි ඔයගොල්ලෝ ඉගෙන ගන්න සබ්ජෙක්ට් එක. දැන් ඔයගොල්ලෝ ගත්තොත් එහෙනම් 2020 එක ඔයගොල්ලෝ ඉගෙන ගන්න. 2020 ඉගෙන ගන්න. 2020 එක දැන් මේ සැප්තැම්බර් 30 වෙනිදා සැප්තැම්බර් 19 වෙනි සැප්තැම්බර් 30 වෙනකොට ඔයගොල්ලෝ දන්නවා ෆයිනල් පේමන්ට් එක කරන්න තියෙනවා. අපි ඉගෙන ගත්තා නම් ටැක්ස් මම කියන්නේ මට මතක් කරන දේවල් ප්‍රැක්ටිකල් මොකද ඔයා ඉගෙන ගන්න ටැක්ස් එක හරියම ලයිව් සජීවී ඉගෙන ගන්න. දැන් මම බලුවොත් එහෙම දැන් ඔයගොල්ලෝ බදුකරණය සම්බන්ධයෙන් ඔයගොල්ලෝ ලේටස්ට්ලි ඒ කියන්නේ ඔයගොල්ලෝ ක්ලෝස්ලි වැඩ කරනවා නම් දැන් ඔයගොල්ලන්ට හරිම බිසි පීරියඩ් එකක්. මොකද සැප්තැම්බර් 30 කියන්නේ 2020 වර්ෂය කියන්නේ අපි දැන් ඉගෙන ගන්න වර්ෂයනේ. අපි දැන් ඉගෙන ගන්න 2020 වර්ෂයනේ මේ එක්සෑම් එකට. දැන් ඔයගොල්ලන්ට 2021 වගේම 2022 ඉගෙනුවේ නැහැ කියලා කියන්න එපා. මොකද මම උගන්වලා තියෙන්නේ ඒකෙත්. මේකෙත් උගන්වලා තියෙන්නේ. මොකද මම වාගේ ඒකට සෙක්ෂන් දාලා තියෙන්නේ. හරිද? මම වාට ටැක්ස් ලයබිලිටි රේට් දෙන්න මම බදු අනුපාතයන් දෙනකොට මම අනිවාර්යෙන් 2021 එකත් එක තමයි ඔයාලට දුන්නේ. ඉතින් ඒක අමතක කරන්න එපා. ඔයාලට කියන්න දන්නේ දැන් අර ප්‍රැක්ටිකල් කියනවා නම් ඕගොල්ලන්ට 2022 ජනවාරි මාසෙට එන්න පුළුවන්. 2021 22මයි ඔක්කොම දේවල් අවසාන වන තක්සේරු වර්ෂය. කියන්නේ අදාළ තක්සේරු වර්ෂයේ රිටර්න් සබ්මිට් කරලා පේමන්ට් කරලා ඔක්කොම කරලා අවසාන තක්සේරු වර්ෂය ඇවිල්ලා 2021. ඉතින් ඔයාට එකකින් අහන්න ඕන දා පුළුවන් එක්සැමිනර්ට. ඉතින් අපි හිතුවා දැන් ප්‍රැක්ටිකලි මේ දවස්වල වෙන්නේ මොකද්ද? 2021 තක්සේරු වර්ෂය සඳහා පළමුවන, දෙවන, තුන්වන, හතරවන පේමන්ට්ස් ටිකත් ඉවර වෙලා මේ පැය 15 වන ඒ හතරවෙනි පේමන්ට් එක මැයි ඊට පස්සේ මැයි, ජූනි, ජූලි, අගෝස්තු, සැප්තැම්බර් මාසේ වාට ෆයිනල් පේමන්ට් එක තියෙනවා. දැන් තව දවස් 11කින් ඔයාට ෆයිනල් පේමන්ට් එක කරන්න ඕන. ඔයාගේ කම්පැනි එක නම් ඔයා අන්‍ය පුද්ගලෙක් හරි වේවා වෙන වේවා මොකක් හරි ඉතිරි මොකක් හරි ආදායම් බද්දක් තියෙනවා නම් ගෙවන්න ඉතිරිලා තියෙනවා නම් ඔයාට පුළුවන් ඉතිරි පේමන්ට් එක කරනවා. සාමාන්‍යයෙන් කම්පැනි වල ඩ්‍රාෆ්ට් account ෆයිනලයිස් කරලා අපි කියනවා සාමාන්‍යයෙන් ඩ්‍රාෆ්ට් account ෆයිනලයිස් කරලා කොම්පියුටර් සයින් කරලා ෆයිනල් account එනකොට ආයෙ පාර account change වෙන්න පුළුවන්. ඉතින් account change වෙනකොට ඔයා මේ බලන්න ඕනේ මොකද change උනේ ඒක tax impact එකක් තියෙනවද එහෙම කියලා. ඉතින් එහෙම තමයි සැප්තැම්බර් 30 වෙනිදි payment එක ඉවරයක් කරලා දාන්නේ. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ තාම ආවේ නැහැ නොවැම්බර් 30 සැප්තැම්බර් 30 නොවැම්බර් 30 ඊට පස්සේ සැප්තැම්බර් 30 නොවැම්බර් 30 සැප්තැම්බර් 30 නොවැම්බර් 30 ඔයා සබ්මිට් කරන රිටර්න් එක තාම ඒක නැහැ. රිටර්න් එක මේ දවස් ටිකේ මේ තාම ඩිපාර්ට්මන්ට් එකෙන් තාම කම්පැනිස් වලට එව්වේ නැහැ. මේ ඩිපාර්ට්මන්ට් එකේ කම්පැනිස් එව්වේ නැහැ. දැන් ඉස්සරහට ඒවයි. ඉතින් අපි ඒවා ෆිල් කරන්න ඕනේ. හරිද? ඉතින් මේ ප්‍රැක්ටිකල් විෂය මේකයි වාට උගන්වනකොට ප්‍රැක්ටිකල් දෙන්න ඉගෙනන්නේ හැම වෙලේම. හරිද? එහෙනම් මම යනවා අපේ තුන්වෙනි ප්‍රශ්නෙට යනවා. අද පාඩම. බදු පැහැර හැරීමේ නිවේදනයට අදාළව සමාලෝචනය සඳහා පහත ප්‍රකාශයන් සපයා ඇත. බදු පැහැර හරින්නා විසින් තක්සේරුවට එරෙහිව අභියාචනය සිදු කර නැති විටකදී බදු පැහැර හැරීමේදී නිවේදනයට එරෙහිව අභියාචනයක් ගොනු කළ හැකිය. බද්දක් පැහැර හරින අවස්ථාවක කොමසාරිස් ජනරාල්වරයා විසින් එය අයකර ගැනීමට ප්‍රථම ලිඛිත නිවේදනයක් නිකුත් කරයි. ඊට බදු පැහැර හැරීමේ නිවේදනයේ සඳහන් දින සිට දින 30ක් ඇතුළත ඒ සඳහා විරෝධතාවයක් ගොනු කළ හැකිය. මේක උත්තරේ මොකක්ද? අහන්නේ පහත ප්‍රකාශයන්ගෙන් නිවැරදි වන්නේ කුමන ප්‍රකාශය සහ ප්‍රකාශයන්ද? බදු පැහැර හරින්නා විසින් තක්සේරුවට එරෙහිව අභියාචනයක් සිදු කරන විටකදී බදු පැහැර හැරීමේ නිවේදනයට පුළුවන් ද එයාට අභියාචනය ගොනු කරන්න බෑ. අභියාචනය බදු පැහැර හැරෙනවා කියන්නේ ඔයා බදු පැහැර හැරලා.
හරිද? බදු පැහැරීමක් කරලා එකට වාට අභ්‍යාචනයක් කරන්න බැහැ. හරිද? වායකට අභ්‍යාචනයක් කරන්න බැහැ. හරිද? ඒ නිසා ඒක වාට නිවැරදි ප්‍රකාශයක් ඒ. හරිද? බද්දක් පැහැරෙන අවස්ථාවක කොමසාරි ජනරල්වරයා විසින් අයකර ගැනීම ලිඛිත මත ප්‍රථම ලිඛිත නිවේදනය එක හරිනේ. ඔයා කම්පැනි එක උනත් ඔයා කවුන්ටින් ඩිවිෂන් එක වැඩ කරනවා නම් ඔයාට තේරෙයි ඔයා බද්දක් පැහැරියොත් ඔයාට මුලින්ම වෙන්නේ මොකද්ද? ඔයාගේ ඔෆිස් එකට එනවා නිවේදනයක්. අපි කියනවා ඇසෙස්මන්ට් එකක් එනවා. ඔයා මේ තක්සේරු වර්ෂයේ මේ විදිහට බදු පැහැරීමක් සිදු කරලා තියෙනවා. බදු පැහැරීමක් සිදු කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් මේ වගේ ක්‍රියාමාර්ග ගන්න කියලා ඔයාට ප්‍රථම ලිඛිත නිවේදනය තමයි එන්නේ. ඊට පස්සේ බදු පැහැරීමේ නිවේදනයේ නම් දිනසිට දින 30ක් ඇතුළත ඒ සඳහා විවෘත කර කළ හැකි. ඉතින් ඒකත් නිවැරදි. ඉතින් උත්තරය ඇවිල්ලා 1.3 මම යනවා අපේ 1.2 මම වත් ඩිස්කස් කරා 1.2 එකේ ඇවිල්ලා කීයද ආන්සර් එක මම කිව්වා ඒක මම ඔයාලට කිව්වා උත්තරයක් නැහැ මොකද සබ්ජෙක්ට් එක චේන්ජ් වෙලා තියෙන්නේ බදු අරමුණ සඳහා ඇවිල්ලා මේකේ මම කිව්වා මේ තුරම එනවා කියලා නේද විදේශ සංග්‍රහවන්න බල කරන දැන්නේ 2 මිලියන් එකයි 3 මිලියන් එක 3 මිලියන් 15000 එනවා අර 3 මිලියන් 15000 මම